මේක නම් හොඳ නගරයක් වගේ. 712 දෙනෙක් ඉන්නවා. ඒ වුණාට මෙහි අපරාධ සිද්ධ වෙලා තියෙන ප්‍රමාණය බොහොම අඩුයි. අවුරුදු 8කටම පොඩි හොරකම් දෙකක් විතරයි සිද්ධ වෙලා තියෙන්නේ. අපි කොහේ හරි නගරකට එනකොට මෙහි වෙඩි ෆයිට් පටන් ගන්නවනේ. අපි යන්. සෝබන වැඩ. රාලාමි කොහේ හරි යන්න. අයියලා නගරයට ආපුවම රාලාමි ලවුනත් පැනලා යනවා. අයියලා මෙහෙද? අපේ පස්සෙන් එන්න හැදුවොත් එහෙම අරි තයිල මුළු නගරෙම විනාශ කරලා දානවා. බලන්නකෝ මේ ඉන්නේ අර සූරවීර ප්‍රසිද්ධ කවුද බොයි? බටහිර පළාතේම ආරක්ෂකයා මෙයා. ඇත්තටම මේක ලොකු ගෞරවයක්. ඉන්න අපිව ඔබතුමාට හඳුනලා දෙන්න. මම තමයි මහත්තයා ජෝසප් ලූනි. මේ ඉන්නේ විලියම් ලූනි. ජැක්සන් ලූනි. අන්තිමට ඉන්නේ ඇවරල් ලූනි. අපි තමයි ප්‍රසිද්ධ ලූනි සහෝදරයෝ. සම්මානනීය නළුවෝ. මේ මොහොතේ අපි ඔබ ඉදිරියට පැමිණියේ අප විසින් රචනා කර අධ්‍යක්ෂණය කරනු ලැබූ නාට්‍යයක්ද සමගින්. ඒ තමයි අයියලාගේ නාටකම. ඔයාලා මේ කරන්නේ හොඳ සෙල්ලමක් නම් නෙමෙයි. බලවෙන්ට දෙයක් නැහැ. මේ වැත්ත උන්ට නෙමෙයි බොරු වේවා. ඔයගොල්ලෝ මේවට රැවටිලා නේද? මම නම් රැවටුන්නේ අයියලා යන්නේ කොහෙද කරන්නේ මොනවද කියලා මම දන්නවා. ඕගොල්ලෝ කතා කරන විදිහත් හරි වෙනස්. අපයෝ අපිත් මුලින් ඉඳලම දැනගත්තා ඔයගොල්ලෝ නළුවෝ කියලා. අපි මුලින් ඉඳලම දැනගෙන හිටියා ඔයාලා අයියලා කච්චේ නෙමෙයි කියලා. ඔව් අපිත් බොරුවට බය වුණා වගේ පෙන්නලා පොඩ්ඩක් විනෝද වුණා. මෝඩ පෙනුම තිබුණාට අපි ඇත්තටම මෝඩ නෑ. ඒ කෙසේ වෙතත් මහත්තුනි අද අපේ රංගනයෙන් ඔබ සන්තෝෂ වුණා කියලා අපි හිතනවා. ඒ නිසා අපේ මහන්සිය වෙනුවෙන් ඔබලාගේ සහයෝගය දක්වමින් කිසියම් මුදලක් ලබා දෙන්න සිල්ලා සිටිනවා. වැඩේ ලස්සනයි. ආපහු වතාව කෙන්නකෝ. ඔයාලගේ වේශ නිරූපණ හැකියාව නම් ඉහළයි. එන්න මං ඕගොල්ලන්ට මා ගානේ බීම දෙන්න. ආපහු වෙන දවසක එන්න. මේ නගරේ ඕන වෙලාවක ඔයාලව පිළිගන්නවා. තවත් අයියල කට්ටිය. ඉන්න කට්ටිය මදිවටද මන්. තවත් මේ වගේ වැඩ කරන්න බෑ ජුණ්ඩ අයියේ. ඔව්. මේ තිස්සේ අතන උමං ආරනෝ ඊළඟට මෙතන ඇවිල්ලා ගල් කඩනෝ මොකද්ද මේ ජීවිතේ බින්කුණ්ඩෝ ආගේ අපි දැන් අලුත්තුමන් 20ක් විතර හැරුවා ඒත් ඒ හැම එකක්ම මතුනේ අපේ කුඩුවෙමනේ මේ පොලවත් දැන් අපිට විහිළු කරනවා ඇඟටත් පණ නැ මොන හරි කාලයි මුද අපිට මෙතනින් පණ ගන්න ලැබෙනකම් මේ උමං ආරනේක නවත්තන්නේ නැ අයියේ පොලෝ බලන්න මට අමතක වුණානේ අපි හැමතැනම යට උමං හාරලා කියලා. එනවා යන්න. මොකද මේ බලන් ඉන්නේ? ඉක්මන් කරලා තුවක්කුත් අරගෙන එනවා. මෙන්න අයියලා ආයේ පැනලා යනෝ. How the boy? පොඩ්ඩක් ඉන්න. ඔයාට ටෙලිග්‍රෑම් එකක් තියෙනවා. මේක විතරයි අඩු වෙලා තිබුණේ. ස්තුතියි රලහ. ඔන්න යාළුවෝ වැඩේ ආයෙ පටන් ගත්තා. ඇත්ත අයියලා කට්ටිය තිරේ පැනලා ගියන්නේ. ටික දවසක් නිවාඩුවේ ඉන්න හිටියේ. හරියම්. මොකද මේ සෙනඟ පිරිලා. මෙයාලානේ මං හිතුව මෙහෙන් ගියා කියලා. ඒයි මොකද මේ මිනිසුන්ට වෙලා තියෙන්නේ? ඇයි ඒගොල්ලෝ අපිට බය නැත්තේ? දැනගන්නවා අපි තමයි අයියලා. දැන් ඉතින් දුවනවා. මේ සැරේ නම් දෙබස්තුක හරිම ලස්සලයි. ඒගොල්ලෝ දැන් ඇත්තම උන්නේ පාවිච්චි කරනවා. ඒ කියන්නේ දැන් හොඳට පුහුණු වෙලා තියෙනවා. ඕක නවත්තලා මට සල්ලි දෙනවා. මෙන්න සල්ලි ටික. මගේ රත්න වගේ කුත් තියෙනවා මෙට්ටියට හංගලා.
මං චෙක් එකක් ලියලා දෙන්නද? මේ අමතක වුණානේ. තවත් ටිකෙන් ඔයාලට මගේ ඔරලෝසුව ගෙනියන්න දෙන්න අමතක වෙනවා. මේ නගරේ ඉන්න උදවිය හරීම හොඳයි නේද උන්නයියේ? මෙන්න බැංකුවේ තේප්පුව අරින යතුර. ඔන්නෝක නැති කරගන්න එහෙම එපා. එන්න කොසේප්පුව පෙන්නන්න. ඕන අන්තිම මළු ටික තරංග ආව. හරි, එහෙනම් අපි පිටත් වෙමු. ඇයි ඔයාලා දවල්ට කන්නේ නැද්ද? මේ වටා වෙනම් හරිම තාත්වික විදියට වැඩේ කරනවා. එදා වගේ අද කතා කරනකොට ගොත ගැහුනෙත් නැහැ. ඒක ඇත්ත. දෙවස් හොඳට කිව්වා. අනිත් එක තමයි මේ සැරේ දෙවස් අඩු කරලා සෙල්ලම් වැඩි කරලා තිබුණා. එයාලා තව පොඩි දුරක් ගිහින් ආපහු වෙයි. ඔව්. එයාලා හදන්නේ වැඩේ තාත්වික කරන්න. රංගනියක් සාර්ථක වෙන්නේ එතකොට තමයි. තාත්වික රංගනයක් නෙමෙයි ඒගොල්ලෝ අපිව රවට්ටලා වගේ. නැත්තම් මෙච්චර වෙලා යන්න බෑ. ඇහ්. මෙතන අවුලක් තියෙනවා. මං හිතන්නේ එයාලා අපිව රවට්ටුවා වගේ. ඇයි අනේ මං යතුරු දුන්නේ? මං මෝඩ වැඩක් කළා. මං රවට්ටුණා. ඇයි ඒගොල්ලෝ අපිට බය වුන්නේ නැත්තේ? අන්න ඒක මට පැහැදිලි කරලා කියනවා. කොමාරි අපි ඔක්කොම සල්ලි ටික ගත්තනේ ජුණ්ඩයි. එහෙම නෙමෙයි ඒගොල්ලෝ අපිට බය වෙන්න ඕනේ. එහෙම නැති වුණොත් අපිට ගෞරවයක් ලැබෙන්නේ නැහැ. කවුරුත් අපිට බය නොවුනොත් කොහොමද අපි මංකොල්ලකාරයෝ වෙන්නේ? අයියලගෙන කිසි තොරතුරක් නැහැනේ. මේක පිදුරු ගොඩක ඉඳිකටුවක් හොයනවා වගේ වැඩක්. මතක තියාගන්න ඔය කියන ඉඳිකටු මගේ පිදුරු ගොඩට එහෙම දාන්න එපා. අපි පොඩ්ඩක් ඉහළ යනවා. අයියලා හිටි හැටි මෙතනට කඩා පැනලා අපේ අස්සේ තරන් ගියා. අපේ ඇඳුම් විතරයි ඉතුරු කරලා ගියේ. ඒක ඇත්ත. අඳින්න පුළුවන් වුණා නම් ඒවත් ගෙනියනවා. වෙලාවට අපි මහත් උනේ. ඔන්න කවුරු හරි හෙල්ලුනොත් ඒව පෙනේරයක් වගේ හිල් කරනවා. බරි තමයි. ජුණ්ඩායියේ, එහෙ ඉන්නේ අපි නේද? හරි, දැනුයි මට තේරෙන්නේ අද උදේ නගරෙදි කිසිම මිනිස්සෙක් අපිට බය නොවුනේ ඇයි කියලා. අපෝ හරිම රස්නේ යප්පා. ඈ? ඔන්න දැන් තමයි හොඳම විනෝද පටන් ගන්නෙ. විකේක ගත්ත ඇති. වැඩ පටන් ගමු. ඔයගොල්ලෝ හිතුවද අයියලගේ තැන අරගෙන පොසත් වෙන්න? තමුන්ලා කරගත්තේ ලොකු වැරැද්දක්. ඒ නිසා දැන් මං කියන විදිහට වැඩ කරනවල. එහෙම නැත්තම් තේරෙනවනේ. ඉතින් අපි මොනවද කරන්න ඕනේ? මං පැහැදිලි කරලා දෙන්නම්. දැන් මොකද කරන්නේ? යාලා අපි සල්ලි සේරම අරන් ගියානේ. එහෙමද? අයියලා කණ්ඩායම හැතැම්ම 30 ගුතුරට වෙන්න ඉන්නවලු. අයියලා කණ්ඩායම හැතැම්ම 30 දකුණට වෙන්න ඉන්නවලු. අයියලා කණ්ඩායම හැතැම්ම 30 බටහිරට වෙන්න ඉන්නවලු. අයියලා කණ්ඩායම හැතැම්ම 30 නැගෙනහිරට වෙන්න ඉන්නවලු. හවුද බෝයි? මේ තමයි මගේ සහායකයෝ මිල්ටන් සහෝදරයෝ. ඔගොල්ලන්ගේ නිවැරදි තොරතුරු වලට ස්තුතියි. ලොකු අවුලක් සිද්ධ වුණේ. අපි දැන් මොකද කරන්නේ? කට වහර වහගෙන ඉන්නවා මං. වැදගත් වැඩක්. හෙට අපි මෙන්න මේ බැංකු තුන කඩනවා. ඔන්න ජුණ්ඩයි කියපු විදියට අපි බැංකු ටික කැඩුවා මේ බලන්න මේ. අපි පතොක් ගස් තුන හන්දියේ බැංකුවත් කැඩුවා. මේ බලන්න මම බැංකුව ළඟ කඩෙන් ලොලිපොප් එකකුත් හොරකම් කළා. අනේ මන්ද අපේ නම්බුවත් නැති කරනවා. එක දවසට බැංකු හතරක් කැඩුවා. මේක ලෝක වාර්තාවක්. දැන් අයියලා කණ්ඩායම් දෙකක්ම ඉන්නවා. තව ටික දවසකින් අපි ලොකුම පොහොසත්තු වෙනවා. අපි දැන් නීතියෙන් හොයන අපරාධකාරියෝ. පොඩි ළමයි වගේ අඬලා මෙතන අපේ ගෞරවයත් නැති කරලා දාන්න ද ඔය හදන්නේ? ඉතින් හොඳින් කියන්න තිබුණනේ. තාම කෑම ලෑස්ති නැද්ද? අන්න වැදගත් ප්‍රශ්නයක් ඇහුවා. අපි ඕගොල්ලෝ කියන විදිහට වැඩ කරන්න කැමති නෑ.
තමුන් හොඳ නළුවෝ කියලා කිව්වනේ බලමු එහෙමනම් නටන්නත් පුළුවන්ද කියලා මොකද ඉතින් තවත් බලන් ඉන්නේ සමාවෙන් අමතක වුණා දොඩංග එකක් දෙන්න. හරි. මෙන්න ඔයාගේ දොඩංග එක. මොකක් හරි ප්‍රශ්නයක්ද? නෑ එහෙම නෑ. ප්‍රශ්නයක් නෑ. මට දෙහි එකක් දෙන්නකෝ. දන්නවද අලුත් ආරංචිය? අර අයියලා කට්ටිය නගර දෙකක බැංකු දෙක එකම වෙලාවේ මංකොල්ල කාලානේ. ඒ කියන්නේ එයාලා එකම වෙලාවේ තැන් දෙකක ඉඳලාද? ඔව්. එහෙම තමයි වෙලා තියෙන්නේ. බලන්නකෝ. හරි පුදුමයක්නේ. හ? ඒ මට මේ කලින් මතක් වුණ නැත්තේ. ඒගොල්ල ලූණි අයියලා වල්ලගෙන තවත් කණ්ඩායමක් හදාගෙන ඇති. එයි. දොඩංගකට සල්ලි දීලා යන්නේ නැද්ද? ඉතුරු තියාගන්න නැති. මොකද්ද ඔයා කරන්නේ ජුණ්ඩායි? මම මේ අලුතෙන් නාට්‍ය පිටපතක් ලියනවා. ඔයාට ලියන්න පුළුවන් කියලා මන් දැනන් හිතේ නෑනේ. කවුද බොයිගේ ජීවිතයේ වැරදුණු තැන් ලියා අධ්‍යක්ෂණය කරන්නේ ජුණ්ඩායියා මහත්තයා. අපරාධේ. මම මේක කියවන්න දන්නේ නෑනේ. ඕකේ මට චරිතයක් ලිව්වද ජුණ්ඩායි? ආපෝයෝ. ඔයාට හොඳ චරිතයක් ලියලා තිනවා. අනේ කොච්චර දෙයක්ද මට ජනප්‍රියම නළුව වෙන්න පුළුවන්. මොකට කරන්නේ? මං කිව්ව වැඩේ ඉවරද? ඔව් ඒකනම් හරි. මෙන්න බලනවා. ඕ! මෙන්න කවුද බොයි ඇවිල්ලා දුවන්නෝ? මුටයි ඔය පිස්සුවගේ නවත්තනවා. මම මේගොල්ලන්ට කියලා කවුද බොයිගේ වෙස්පුණක් හදවගත්තා. බොබුට බය වෙන්න නතු ඉන්නවා. මොකක්? ඔය ඇත්තම ජුණ්ඩායි. මෙන්න කන්නාගියෙන් බලනවා. හොඳයි. මාගේ ප්‍රේක්ෂක ජනතාව වෙනුවෙන් මේ අසීරු රංගනය ඉදිරිපත් කරනවා. ඒ සරේ මොකක් වෙලාද මොටයිය විකාර කියවන්නේ? හරි දැන් මෙතන කාලේ නාස්ති කළා ඇති. ඔක්කොමල්ල එනවා යන්න වැඩ පටන් ගන්න. මට ඔය කවුද බොයි හම්බුනොත් එහෙනම් මං එයාට හොඳ පාඩමක් උගන්වනවා. කැඳ බීලාද? නළුව රඟපාන්නේ ඔහොමද? තාලෙට දෙබස් කියන්න එපා. මට ඒක පේන්න බෑ. හිතලා නෙමෙයි කරන්නේ. නිකන් බොරුවට කෑ ගහන්න එපා. දෙබස් කියන්නේ මෙහෙම තමයි. අයියලා කවදාවත් තාලෙට කතා කරන්නේ නෑ. අපි බොහොම භයානක මිනිස්සු. දැක්කම වැවුලනවා. මං පෙන්නන්නම්. කවදා හරි දවසක ඔය කවුද බොයි මට මුණ ගැහුනොත් මං දන්නවා එයාට කරන්න ඕන දේ. හොඳයි. දැන් ඔයා කරනවා. කවදා හරි දවසක ඔය කවුද බොයි මට මුණ ගැහුනොත් මම දන්නවා කරන්න දේ. අතු සන්නයි කිව්වේ හැමෝටම. බලාගෙන ඉන්න වැටුන වෙලාවෙදි ගහනවා. යනවා නපුරා යනවා. නෑ නෑ ඔහොම නෙමෙයි. ඒක ඇඟට දැනෙන්න කරන්න ඕනේ. චරිතයට ආරූඪ වෙන්න. පැත්තකට වෙනවා. ඔන්න බලා ගන්නවා. වැඩේ හරි විනෝදයි. හිතටත් හරි සන්තෝසයි. ජුණ්ඩායි මං හොඳට රඟපෑවද? ඔයා හොඳට කළා. මට ඇඬෙන්නත් ආවා. හරි එහෙමනම් මුල ඉඳලා පටන් ගන්නවා. මේ වතාවෙවත් හරියට කරන්න ඕන. කවුද බොයිගේ ඛේදණිය අවසානයේ 7 වෙනි ජවනිකාව? මේක මං ආසම කොටස. ජුණ්ඩායි මේ ඩයිනමයිට් ඇත්ත ඒවද එහෙම නැත්නම් අර නිකන් පොපුරන බොරු ඒවද? මොටයි වැඩේ හරියටම කළා. අයියලා කට්ටිය
උඩරට කොච්චියයි පාතරට කොච්චියයි එකම වෙලාවේ මංකොල්ල කාලා. රට පුරා සෑම තැනකින් එකම වෙලාවෙදී අයියලා කරන මංකොල්ල කෑම වාර්තා වෙනවා. පස්මන් හන්දියේ මහ බැංකුව මංකොල්ල කෑ වෙලාවේදීම පාතරට දුම්රියත් අයියලා වසින් මංකොල්ල කාලා තියෙනවා. මේ අනුව අයියලා ලෝ වඩාත්ම වේගයෙන් මංකොල්ල කෑම සිදු කරන කණ්ඩායම හැටියට ගිනස් වාර්තා පත්‍රයත් ඇතුළත් වෙලා. එය බටහිර ප්‍රදේශයට ආඩම්බරයක්. මොකටද මෙහාට ආවේ? ඕගලන්ට කිව්වා අල්ලනගරේ බැංකුව මංකොල්ල කන්න නේද? ඔයාටයි වැරදුනේ ජුණ්ඩයි. එහෙට යන්නේ ඔයාලානේ. ඔයා අපිට කිව්වේ හතරමන් හන්දියේ බැංකුව කඩන්නනේ. මොකද්ද මේ නගරේ නම? මේ පස්මන් හන්දිය. ඔන්න ජුණ්ඩයියට පැටලිලා. මගේ අතින් මොන වැරද්දක් වුණත් මට කවදාවත් කිසි දෙයක් පැටලෙන්නේ නැහැ. හරි දැන් ලූණි අයියලා ඉස්සරහට එනවා වෙස්මුණු ගලවනවා. දැන් මෙතන යනවා. හරි එහෙනම් ඔය හතර දෙනාත් ලෑස්ති වෙන්න කාපව හිරගෙදරට යන්න. බොහොම කනගාටුයි ඔබතුමාව රවට්ටන්න සිදුවීම ගැන. වෙන කරන්න දෙයක් නැතිකම තමයි මේක කරන්න උනේ. තුවක්කු බිමට දානවා කවුද බොයි? අපේ උගුලට එහෙ අහු වුණා කවුද බොයි? එනව යන්න. මේ හතර දෙනත් එක්ක එක්කහු වෙලා අපිට පේන්න හොඳ ලස්සන නාට්‍යයක් කරනවා. සමහර වෙන්න ඕනි කවුද බොයි? මේක අපේ වැරද්ද. මේ ඇඳිල්ල නවත්ත ගන්නවා. මේක තමයි ඔයාගේ අවසාන රංගනය. කවුද බොයිගේ ඛේදනීය නික්මයාම. අපි කලාකාරයෝ දුන්නයි නැතුව කලහකාරයෝ නෙමෙයි. ඔයා මොනවා කිව්වත් අපි ඒකට එකඟ වෙන්නේ නැහැ. මට මේක ඇති වෙලා තියෙන්නේ ඕන තැනක යනවල යන්න. ඇත්තටම මේක මමම කළොත් තවත් විනෝද වැඩි වෙන්නත් පුළුවන්. හරි දැන් කෝ මේ මොටයියා? අනේ මන්ද මේ දැන් මෙතන හිටියන්නේ. මොටයියේ මම මේ මොටයියේ කවුද බෝයිගේ ඛේදනීය අවසානේ? ඒක රංගපාන්න පුළුවන් මටම විතරයි. මේ වෙනකොට මං ඒ චරිතයට කිඳා බැහැලා වැළඳගෙන ඉවරයි. චරිතයට සාධාරණයක් කරන්න නම් මම්ම රඟපාන්න ඕනි. කවුද බෝයිටත් වඩා හොඳට මට මේක රඟපාන්න පුළුවන්. එයත් ඒක කිව්වා. කවුද බෝයිට මොකද්ද කළේ කියනවා? එයා රඟපාන්න තියෙනමයි යන්න දුන්නා. එයා දිවුරල පොරොන්දුනා මේ චරිත කවදාවත්ම රඟපාන්නේ නැහැ කියලා. මොකද්ද මේ කරපු මොට්ට වැඩේ මොට්ටයියේ? ඉරේදි හතර දෙනාම එකට නින්නේ. එතකොට ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්නේ. මේක නම් මගේම කරුමයක්. හැමදේම හරි ගියා. ඒත් මොටයිය මේක විනාශ කළා. අදින් පස්සේ අපි අයියලාගේ නාට්‍ය කරන්නේ නැහැ. මුලින්ම අයියලා ආවා. සත්‍යයකට පස්සේ ජේමිස් අයියලා ඇවිත් මේ නගරේ ජීවත් වෙන්න අමාරුයි. මම මෙච්චර කාලයක් හිතාගෙන හිටියේ ජේමිස් අයියලා ඉන්නේ දෙන්නයි කියලා. ඊ දෙන හරි ඇවිත් ඉන්න මං කොල්ල කන්නනේ. අපි ළඟ තියෙන්නේ මෙච්චරයි. වෙන කිසිම දෙයක් ඉතුරු නෑ. ලූනි සහෝදරියෝ ලියා අධ්‍යක්ෂණය කළ නවතම නාට්‍ය නිර්මාණය ජේමිස් අයියලාගේ නාඩගම. ඕගොල්ලෝ නිසා අපේ සල්ලි ටික නැති වුණා. ඒකට අපි හොඳ වැඩක් කරන්න. අනේ අපි වැඩ කළේ නැන්නේ. අනේ දුණ්ඩයි මේ වෙස්මුණ ගලවන්නද බලන්නකො පුදුම ධාරියක් දාන්නේ. එපා. කවුද බොයි අපිත් එක්ක ගල් කඩනෝ දැක්කාම හිතට සන්තෝෂයක් දැනෙනවා. ඕක ගලවන්නේ එහෙම නැහැ. ඒක අපි දෙන්නටම 아무තු අත්දැකීමක් නේද? කතාව නම් ඇත්ත. හැබැයි අපි දෙන්න ටික කාලයක් නිවාඩු ගත්තොත් තමයි හොඳ.